අපි ඉන්නේ කරනකල පල්ලෙන් පේන කොත්මලේ ජලාශය. මාර ලස්සන තැනක් කොල්ලෝ සෙට් එකකට වගේ ඇවිල්ලා ෆන්නක් දාන්න බලලා කොල්ලෝ කෙල්ලෝ වෙනස් නැහැ. මාරම ලස්සනයි. ඇවිල්ලා ෆන්නක් දාන්න. ඇවිල්ලා බලන්න ඕනේ ඒක ලස්සන. ඊයේ එද්දි පොඩ්ඩක් රැ වුණා. පින්නක් පොඩ්ඩක් ගියලාවට ඒ හින්දා මේ වීඩියෝ එකක්වත් ගන්න බැරි වුණා. ඉතින් උදේ තමයි දැක්කේ ඉතින් මෙච්චර ලස්සනයි කියලා තැන. මේකට එන්න පුළුවන් අපි නම් ආවේ නුවරලි පාරෙන් දාලා එන්නත් පුළුවන් නැත්තම් කොත්මලේ හරහා එන්නත් පුළුවන්. ඉතින් වයි තියෙන්නේ කෝඩලුවට. ඇවිල්ලා බලන්න ඔය කට්ටියත් මාර ලස්සනයි. මෙතන කැම්ප් කරන්න පුළුවන්. අපි ගියා කැම්ප් කරා. කැම්ප් කරලා හොඳ ෆන් එකක් දාන්න පුළුවන්. ඉතින් කෙනෙක්ට වෙන්නේ රුපියල් 500 කැම්ප් කරනවා නම් නැත්තම් එන්ට්‍රන්ස් ෆී එක රුපියල් 100යි. ඉතින් ඇවිල්ලා බලන්න ඒ සල්ලි ගන්න හිතන්නේ නැතුව ඇවිල්ලා බලන්න ඒක මාර වර්ත් ඒ ගානට රුපියල් 500 සාමාන්‍ය දැන් කාලේ හැටියට ඉතින් මේ වගේ දෙයකට මෙයා කරන්න බැරි කමක් නැහැ කාටවත්. ඉතින් ඇවිල්ලා බලන්න කැම්පින් ටෙන්ට් එකක් දෙනවා. ඒතකොට කුස්සියක් තියෙනවා, වොෂ්රූම් තියෙනවා, නාන්න තැනක් තියෙනවා. ඉතින් අවුලක් නැහැ. ඉතින් ඇවිල්ලා ටෙන්ට් එකේ ඉඳලා කැම්ප් කරලා බාබිකියු දාලා ගිනි මැලක් ගහන ඉඳලා ෆන් එකක් දාලා යන්න පුළුවන් සින්දුවක් කියලා. ඇවිල්ලා බලන්න.